ඔයගොල්ලන්ට දීලා තියෙනවා මෘදු වානේ වැඩ කොටසක් සහ තඹ වැඩ කොටසක්. නැත්නම් මයිල් ස්ටීල් වර්ක් පීස් එකයි කොපර් වර්ක් පීස් එකයි. මම දැන් ඔයගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. කවුරු හරි ඔයගොල්ලන්ට කිව්වොත් මේ මයිල් ස්ටීල් වර්ක් පීස් එකයි කොපර් වර්ක් පීස් එකයි වෙල්ඩින් කරලා සම්බන්ධ කරන්න කියලා. ඔයගොල්ලෝ කොහොමද කරන්නේ? වෙල්ඩින් කරන්න පුළුවන්ද? බැරිද? එහෙම නැත්නම් මේ වර්ක් පීස් දෙක සම්බන්ධ කරන්න වෙන මොකක් හරි ක්‍රමයක් භාවිතා කරන්න ඕනේද? උත්තරේ කමෙන්ට් කරන්න.